දිවයිනේ ප්‍රමුඛතම යතුරුපැදි ආනයනය කරනු ලබන නියෝජිතයින් පිරිසක් පසුකේදා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා හමු වී වර්තමානයේ ඔවුන් මුහුණ දී සිටින ගැටලු කිහිපයක් පිළිබඳව සාකච්ඡා කරනු ලැබුවා. මේ දිනවල මෙරට වෙළඳපොළ තුල ඉල්ලුම සඳහා යතුරුපැදි නොමැති බවත් දෙවසරකට සරිලන වාහන අතිරික්තයක් ඇති බවට කරනු ලබන ප්‍රකාශ සත්‍ය නොවන බවත් ඔවුන් විපක්ෂ නායකවරයා සමග ප්‍රකාශ කර සිටියා. පොදුවේ මෙරට වාහන වෙළඳපොළ තුල පවතින ගැටලු රාශියක් පිළිබඳව ඔවුන් ප්‍රකාශ කළ අතර විපක්ෂයේ ලෙස මේ පිළිබඳව සිය දැඩි අවධානය යොමු කරන බවයි විපක්ෂ නායකවරයා අදාළ නියෝජිතයින් පිරිසට සාතික වී ඇත්තේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.